කොච්චර ෆෝකසින් පවර් එකක් තියෙන්න ඕනේ. දොස්තර කෙනෙක් වුණා කියලා හිතන්න. සර්ජරි එක ඇතුලේ ලොකු වෙලාවල් නෑ. ඕක මෙහෙම කැපුවට පස්සේ මෙහෙම ලේ ආවට පස්සේ මේ අක්මාව වෙන්න ඇති නෑ, මේක නෙවෙයි අක්මාව, මේක නේද අක්මාව. ඉතින් එහෙම අක්මාවයි අග්නියාශයයි ඕක පේන්නේ නෑ, ලේ ගොඩක් තියෙන්නේ. අර ෆිල්ම් වල එහෙම දැකලා ඇති නේද ඩොක්ටර් මෙහෙම අත දික් කරාම අර තියන්න බෑ කතුර අනම්මන. ඒක ඌ කියන්නේ නෑ නේ මොකද්ද තියන්නේ කියලා. ඌ සර්ජරි කරන ගමන් මෙහෙම තියෙන. ඒතර එහා පැත්තේ ඇසිස්ටන්ට් ඉන්න එක දන්නවා මොකද්ද මුට ඕන ඉක්විප්මන්ට් එක කියලා. එතකොට ඒ අනිත් එකත් මේ වැඩේ බලන් ඉන්න ඕනේ. ඌ දන්නවා මොකද්ද ඊළඟට දෙන්න ඕනේ කියලා. ඌගේ කන්සන්ට්‍රේෂන් නැති වුණොත් ඌ වෙන මොනවා කල්පනා කරන්නේ ඌ හරි භාණ්ඩ දෙන්නේ නෑ. ඒතකොට ඒ දොස්තර ඒක බලන්නේ නෑනේ මෙහෙම. ඊට පස්සේ අත් දෙන එකෙන් තමයි මොකක් කරන එක කරන්නේ. හිතන්න සමහර ඔපරේෂන්ස් යනවා පැය ගණන්. ඉතින් මගේ මේ ඔපරේෂන් එක කරාම මේක පැය හතරහමාරක පහක් විතර ඔපරේෂන් එක. ඊටත් වැඩිද මං දන්නේ. ඉතින් මගේ ඇත්තටම මෙහෙම කපලා තියෙන්නේ. මෙහෙම මැද්දෙන් කපලා අස්ථි වෙන් වෙන්න කපලා මේක මෙහෙම ඇරලා ඇතුලේ තියෙන අර නහරයක් බ්ලොක් වෙච්ච තුනක් ද කොහෙද එහෙම හදලා. ඒතර ඒකට මේ අතින් මේ කපලා ඉවරලා මේ අතින් නහර අරගෙන ඒ නහරයක් මේකට ජොයින් කරලා මේ අර ඒතර මගෙන් අහන්න එපා මෙතන ගත්ත නහරේ අඩු වෙච්ච එකට මොකද කරේ කියලා ඒක මං දන්නේ නෑ. මට ඒක ඇත්තටම අහන්න අමතක වුණා. මට පස්සේ මතක් වුණේ මොකක්ද දන්නේ නෑ එතන වෙන්නේ කියලා. ඇයි යකෝ වැඩිපුර නහර තියෙනවා කෑල්ලක් කපලා මෙහෙට දාන්න. මේ මං අහන්න හිටියේ අහන්න බැරි වුණා ඒක මොකද්ද උනේ කියලා. ඉතින් ඕක පැය පහක හයක විතර සර්ජරියක්. ඒ පැය පහේ හයේ සර්ජරියේ ඒ හැම තප්පරයක්ම අර වගේ ෆෝකසින් තියෙනවා. ඒක ඇතුලේ වෙන විනාඩි දෙක තුනකට විනාඩි නෙවෙයි තප්පර ගානක ඩිලේ එකක් ඇතුලේ ලෙඩා මැරෙන්නේ. ඒතර පැය හතරක් පහක් අර ගානට කන්සන්ට්‍රේට් කරගෙන ඉන්න ඕනේ. ඒ ඩොක්ටර් විතරක් නෙවෙයි එයාගේ ක්‍රූ එකේ අනිත් එවුනුත්. ඒතර කොච්චර ෆෝකසින් පවර් එකක් තියෙන්න ඕනේද?.